ඉතින් යාළුවනේ ඔන්න අද අපි ගෙනාවා A4 කල වලින් සමනල්ලු හදන විදිය. ඉතින් යාළුවනේ මේක බලලා ඔයාලත් හදලා බලන්න මේ වගේ ලස්සනයිද කියලා. ලස්සන බිත්ති සෙරසිල්ලක් නැත්තම් බිත්තියක වෙන වෙනම සමනල්ලු අලවලා තියන්නත් පුළුවන්. මේ විදියට සමනලයක් හදලා බලන්නකො කොහොමද කියලා. අපටම කියලා ලස්සන විදිහට ඩිසයින් දාලා ලස්සන සමනල්ලු ගොඩක් හදලා අපේ ගෙදර ලස්සන කරගන්න අපිට පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට ලස්සනට පාට A4 කල වලින් සමනල්ලු හදලා ඩිසයින් දාලා බලන්නකො හොඳයිද කියලා. ඉතින් අද වීඩියෝ එකේ වැඩි විස්තර නෑ. සමනලයක් හදන විදිය විතරයි තියෙන්නේ. අපි දන්න මම දන්න පොඩි දෙයක් පවා ඔයාලට කියලා දෙන එක හොඳයි කියලා මට හිතුණා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක බලලා හොඳයිද නැත්නම් හොඳ නැද්ද කියලා මට කමෙන්ට් එකක් දාලා දාන්න, ලයික් කරන්න, මගේ channel එක subscribe කරන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්නත් අමතක කරන්න එපා. අද වීඩියෝ එකේ විස්තර නැති නිසා බලන්න කම්මැලි කරන්න එපා. ඉතින් පාට A4 කොළ අරගෙන මේ හදන්න පුළුවන් මේ ලස්සන සමනල්ලු. මේකේ තියෙන විදිහට බලලා ලස්සන සමනල්ලු හදුවද කියලා මට කමෙන්ට් එකක් දාන්න. අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මං ඔයගොල්ලන්ට අවසානට දාන්නම්කො. මම මේ සමනල්ලු ටික හදලා සමනල්ලු විතරක් බිත්තිය අලවලා බිත්තිය කොච්චර ලස්සනයිද කියලා බලන්න. අපේ ගෙදර අපි ලස්සනට තියාගන්න ඕනේ. පිරිසිදුව තියාගන්න ඕනේ. එතකොට දකින්න අයට ආස හිතෙනවනේ. තමන්ගේ කාමරේ හැර මේවා ලස්සනට අලව ගන්න පුළුවන්. බලමු. තවත් වෙනස් දේවල් අරගෙන එන්නම්කො මං ඉදිරියේදී. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ගැන හොඳද නරකද කියලාත් කමෙන්ට් එකක් දාන ගමන් ඔයාලගේ ලස්සන සමනල්ලු අලවපු හදලා අලවපු පොඩි ෆොටෝ එකක් ගහලා දාන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අදට මං ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයාලා එතකම් පරිස්සමින් ඉන්න ඕනේ. බුදු සරණයි. පරිස්සමින් ඉන්න. බයි. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න.
මම මෙන්න මේ වගේ තමයි බිත්තියේ අලව ගත්තේ. බලන්න ලස්සනයි නේද? ඉතින් නැවතත් වීඩියෝ එකක් අරගෙන ඔයාලට එනකම් අදට මම සමුගන්නවා. බුදු සරණයි.